සුබ දවසක් හැමෝටම. ඉතින් අපි මීට ගොඩක් කලින් ආරම්භ කරපු පාඩම් 100ක YouTube ඉංග්‍රීසි පාඨමාලාවේ 62 වෙනි පාඩම තමයි අද මම ඔබට මේ ඉදිරිපත් කරන්නේ. කවුරු හරි කෙනෙකුගේ කමෙන්ට් එකක් මට මතකයි තිබුණා. අවුරුදු 2ක් ගිහිල්ලත් මේක ඉවර නැහැනේ කියලා. ඉතින් ඔබ දන්නවා ඒ අවුරුදු 2 ඉතාම සුන්දර ලෙස ගත වුණු අවුරුදු 2ක් නෙමෙයි කියලා නේද? රටේ ඔබ වගේම මමත් සාමාන්‍ය පුරවැසියෙක්, මිනිස්සෙක්. එතකොට මටත් විවිධ කරදර බාධක ප්‍රශ්න මේ රටේ පැවතුණු මේ ගැටලුකාරී තත්ත්වයන් එක්ක මටත් ඒවට මුහුණ දෙන්න සිද්ධ වෙනවාමයි. ආර්ථික වෙන්න පුළුවන්, සමාජීය වෙන්න පුළුවන්, පාරිසරික වෙන්න පුළුවන් විවිධ ගැටලු. ඔයාලා දන්නවා මාස ගාණක් තිස්සේ එක දිගට වැස්සා. ඉතින් මේවත් එක්කත් අපිට පාඩම් කටයුතු ළඟ කරන්න බැරි වුණා. හරි, අපි අද පාඩමට යමු. ඉතින් ඊටත් කලින් මම මතක් කරනවා ලැබුවා වූ 2024 අවුරුද්දේවත් ඔබේ සිතුම් පැතුම් බලාපොරොත්තු ඉටු වෙලා. විශේෂයෙන්ම අපේ මේ රටට, මේ ලක්මවට යම්කිසි වූ උද්දාමයක්, සැනසීමක්, වර්ධනයක් යන්තමින් හෝ ඇති වෙලා මෙතෙක් කල මේ පහතට වැටෙමින් ආපු මේ ගමන් මඟ යම් විදියකට හෝ වෙනස් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපි හැමෝම එක හිතින් එහෙම හිතමු. එහෙනම් අද දවසේ අපිට තියෙන්නේ පහුගිය දවස්වල අපි ඉගෙනගෙන ආවේ modal verbs සම්බන්ධව. එතකොට මේ modal verbs වලින් අපි can, could කළා, ඒ වගේම will, would කළා. අද තියෙන්නේ shall කියන වචනය සම්බන්ධව. හොඳයි, shall කියන වචනේ අපි ඉගෙන ගන්න මම අද අලුත් සිස්ටම් එකකට. ඒ කියන්නේ බොහොම කෙටි සහ සරල, ඉතාමත්ම පැහැදිලි ක්‍රමයක් හැදුවා. මේ අංක 8ක් යටතේ ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ තිරේ දිස් වෙනවා කුඩා රාමු 8ක්. එහෙම නැත්නම් pages 8ක්. හොඳයි, අපි මුලින්ම බලමු පළවෙනි page එකට ගිහින්. පළවෙනි page එකේ කියනවා shall is a modal verb. එතකොට මේක හරි සරල අදහසක්. shall කියන්නේ ආදර්ශක පදයක් කියලා තමයි මුලින්ම කියන්නේ. It is used to say that something certainly will or must happen. මොකද්ද මේ කියන්නේ? මේ it is used කියන්නේ passive voice වලින් එය භාවිතා කරනු ලබනවා. එහෙමත් නැත්නම් එය භාවිතා කරනු ලබන්නේ කුමක් සඳහාද? To say කියන්නට. මොකක් කියන්නටද? That something certainly will or must happen. ඒ කියන්නේ certainly will කියලා කියන්නේ යම් කිසි දෙයක් නිසැකවම සිදු වේවි කියලා අපිට කියන්න පුළුවන් නම්, හිතෙනවා නම් එවැනි දේ සඳහා or must happen. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මෙය සිදු විය යුතුයි කියලා ඔබ හිතනවා නම්, මෙහෙම වෙයි කියලා හිතනවා නම් මේ භාවිතා කරන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම or that you are determined, or නිශ්චය කරනවා, තීරණය කරලා තියෙනවා, or හිතනවා that something will happen. යමක් සිදු වෙවි කියලා ඔබ තීරණය කරනවා නම්, තීරණය කරලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ shall භාවිතා කරන්න. හරි. ඒ කියන්නේ මේක ගොඩක් දුරට ඔබට මතක ඇති මේ will ඉගෙන ගත්තා නේද? එහෙනම් will ගෙන් කියවෙන්නේ මේ කතා කරන මොහොතට පසුව යමක් සිදු කරන්න ඉන්නවා, සිදු වෙයි කියලා හිතනවා, සිදු වෙයි කියලා ඔයා බලාපොරොත්තු වෙනවා, අදහස් කරනවා, තීරණය කරනවා. මේකටම සමානයි shall කියන වචනයක්. නමුත් shall භාවිතයේදී පුංචි අර will කියන වචනයට වඩා වෙනස් නීති රීති ටිකක් අපිට ඉගෙන ගන්න තියෙනවා. අපි මේ pages තව ඉතුරුලා තියෙන 7යි. ඒ 7 පහු වෙනකොට ඔබට මේ පිළිබඳ පූර්ණ අවබෝධයක් ලැබෙවි. අපි ඊළඟ පිටුවට යමු. මේකෙන් කියනවා it's used in British English but it's not used in American English. මොකද්ද මේකෙන් කියන්නේ? පැහැදිලි නේද? British English වල මේක භාවිතා වෙනවා. හැබැයි American ජාතිකයන් මේගොල්ලන්ගේ ඒ භාෂා හුරුව තුල මේක භාවිතා වෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. මේක විශේෂ කාරණාවක් shall සම්බන්ධව අවබෝධයක් ලබා ගැනීමේදී. අපි ඊළඟ පිටුවට යමු. Right. Future simple positive meaning. එතකොට මේ අපි shall පාවිච්චි කරනවා future simple එකේ positive meaning සඳහා මෙන්න මේ විදිහට. future simple කියලා කියන්නේ සරල අනාගත කාලය, අනාගත අදහසක්, අනාගත ක්‍රියාවක් පිළිබඳ ප්‍රකාශ කිරීමේදී මෙන්න මේ විදිහට පාවිච්චි කරනවලු. මුලින් ඉඳන් බලාගෙන යන අයටත් අද දවසේ බලන අයටත් දෙගොල්ලන්ටම හරියන මම මතක් කරන්නම්කෝ. අපි ව්‍යාකරණ ඉගෙන ගන්නේ මොනවටද? වාක්‍ය රටා නිර්මාණය කරන්න. අදහස් ප්‍රකාශ කරන්න යම් වාක්‍ය රටාවක් ඕනනේ. වාක්‍ය ඛණ්ඩයක් හෝ රටාවක්. ඒකට තමයි ව්‍යාකරණ ඉගෙන ගන්න. එතකොට මේ අපි ප්‍රකාශ කරන අදහස් මොනවද? මේ ලෝකයේ ඉන්න මම, අපි, ඔබ, ඔහු, ඔවුන්, ඇය, ඌ කියන මෙන්න මේ පොදු නාමයන් 7ට අදාළ ලෝකේ සියලුම මිනිස්සු, සත්තු, වස්තු කියන අයගේ පිළිබඳව ඔවුන් කරන ක්‍රියාකාරකම් තමයි අපි අදහස් විදියට
එළියට දාන්නේ. මම සහ අපි සහ නිකුත් හැමෝගෙම. එතකොට මේ හැම කෙනාගේම නම් වලින් අපි ව්‍යාකරණ ඉගෙන ගන්න ගියොත් අපිට ලොකු අපහසුතාවයක් දැනෙනවා. ඒ නිසා තමයි අපි ව්‍යාකරණ ඉගෙන ගන්නකොට I, we, you, they, he, she, it කියන සර්වනාම එවත් නැත්නම් ඉංග්‍රීසි වලින් pronouns වලට අපි grammar rules ඉගෙන ගන්නෙ. මේ pronouns ටිකට අපි grammar දන්නවා නම් මේ pronouns විසින් ලෝකයේ සියලුම දෙනා නියෝජනය කරනවා නම් අපිට ඉංග්‍රීසි කතා කරන්න ගියාම ඒ වාක්‍ය මුලට මේ සර්වනාමයක් හෝ එහෙමත් නැත්නම් නිශ්චිත වූ වෙනත් නාමයක් ආවම අපි දන්නවා මොන ව්‍යාකරණයද මෙතෙන්ද භාවිතා වෙන්න ඕනේ කියලා. හරි. මෙතන නිශ්චිතව අපිට ඇත්තටම මේ shall සම්බන්ධව කතා කරද්දී වෙනත් නම් ගම් එනවට වඩා මෙතන ඉන්නේ මෙන්න මේ I, we කියන දෙදෙනා. එතකොට මේක ලොකු කතන්දර තියෙනවා පොත්පත්වල සහ එක එක සංගරාවල එහෙම නැත්නම් ආටිකල්ස් වල ලිඛිත භාෂාවේදී මේවා යූස් වෙන තැන් තවත් තියෙනවා. the government shall එහෙම එන්න පුළුවන්. නමුත් මේ සියල්ල අධ්‍යයනය තුලින් ඔබට ඔබ ඉන්න මේ මට්ටමේ ඉඳන් ඔබව සරල ලෙස ඔබේ මනස ක්ලියර් කරනවා. මෙන්න මෙහෙම ඔලුවට ගන්න positive meanings අපි future simple කියනවා නම් I will go මම යන්න ඉන්නේ මම යනවා මම යවෙයි කියලා වගේ අනාගත අදහසක් කියනවා නම් ඒක තවදුරටත් තහවුරු කරලා වාට I shall go මම යන්නම් මම යනවා කියන මට්ටමට ගන්න පුළුවන්. හරි. එතකොට we will වෙනුවට we shall go කියලා කියන්න පුළුවන්. හැබැයි මේ අනිත් ඒවාට shall භාවිතා කරන්න එපා. ඒ සඳහා future simple positive meaning එකට තියෙනවා will. හරිද? පැහැදිලිනේ? future simple එක ගත්තොත් එහෙම I will, we will, you will, they will, he will, she will, it will. go hari come hari eat hari drink hari meet hari clean hari ඕන එකක් පුළුවන්. ඒ අතරින් first person වන I සහ we pronouns වලට use කරනවා. එහෙනම් shall positive meaning සඳහා will හා සමානයි කියලා හිතා ගන්නකො දැනට. right. එහෙනම් I will go වෙනුවට I shall go, we will go වෙනුවට we shall go use කරන්න පුළුවන්. අපි යමු ඊළඟ page එකට. දැන් තියෙනවා negative meaning එක. දැන් ඕනම අදහසක් ගත්තාම මම ඔයාලට කියලා දීලා තියෙනවා positive meaning එකක් වගේම negative meaning එකකුත් ඒකේ එනවා. එහෙනම් මේ වගේ මෙන්න යන්නේ නැහැලු. I will not go. එහෙනම් I shall not go. පැහැදිලිද? අරකම negative කරන්න එක්ක ඔයාලට පුළුවන් will not පාවිච්චි කරන්න. එහෙම නැත්නම් shall not පාවිච්චි කරන්න පුළුවන්. right? අපි ඊළඟ page එකට යමු. මෙතන මොකද්ද තියෙන්නේ? අන්න මම ඊළඟට කියපු අර meaning types වල ගන්නපු ඊළඟ type එක. positive meaning, negative meaning. දැන් අපිට ඕන වෙනවා question meaning එක. මේ තියෙන question form. will කියන පදය අපි මුලට ගන්නවා future simple එකේ ප්‍රශ්නයක් නිර්මාණය කරද්දී. මෙතනත් එහෙනම් ඒ විදිහටම තියෙනවා I will you the he she කියන ආයත ඔක්කොම will ගන්නවා වගේම මේ I ට we ට shall මුලට අරගෙන වාක්‍ය නිර්මාණය කරනවා. දැන් මේ වාක්‍ය නිර්මාණය කිරීමේදී මොන වගේ අදහස්ද පිට වෙන්නේ කියන එක අපි ඊළඟ pages වලින් බලමු. මේ බලන්න. Contracted form with shall මේකත් ඉගෙන ගන්න එපේ. දැන් බලන්න I will go කියන එක කෙටි කරලා shortly කතනයේදී තමයි මේක ගොඩක්ම මේ භාවිතා වෙන්නේ. හරිද? මේක ලියනකොට formal writing වල ගන්නේ නැහැ. දැන් බලන්න I will go I'll go කියලා තියෙනවා. I will not go I won't go කියලා තියෙනවා. I shall go මොකද වෙන්නේ? නෑ. I shall go එකේ contracted form එකක් පාවිච්චි වෙන්නේ නැහැ. ඊළඟට I shall not go එකට තියෙනවා I shan't go කියලා. පැහැදිලි? හරි. ඔන්න එතන විශේෂ කාරණාවක් ඔබ ඉගෙන ගත්තා shall පිළිබඳව. හරි. දැන් අපි යමු. මෙන්න අදහස් තියෙනවා. right. මේ අදහස් we use shall for. මෙන්න මොනවා සඳහාද අපි shall භාවිතා කරන්නේ බලන්න. offering. යම්කිසි කෙනෙකුට යමක් ප්‍රදානය කරන්න, යමක් ලබා දෙන්න offering offer කරනවා කියලා අපි කියන්නේ. යම් උදව්වක් කරන්න කියලා හිතන්න සරලව shall I carry your bag. මේක શબ્ද කරද්දි මතක තියාගන්න shall I කියන්නේ නැහැ. කොහොමද? shall I. ඔන්න දැන් pronunciation එක ගන්න accent එකට ලස්සනට. shall I carry your bag? මම ඔයාගේ බෑග් එක ගෙනියන්නද? ගෙනියන්නත් නේද? අර ගෙනියන්නද? හරි. ඔයට සමානව තව තියෙනවා. can එන්න පුළුවන් නේ. can I help you? ඒ වගේ. දැන් මෙතන තියෙන්නේ shall. එයාගෙනුත් ඒ අදහස එන විදිය හිතලා බලන්න පොඩ්ඩක්. හරි. ඒක තමයි මේක offer කිරීමකට මේ shall එක use කරනවා. shall I pay your bill? ඔයාට දැන් bill එක ගෙවා ගන්න බැරි තත්ත්වයක්. හරි. මම ඔයාගේ bill එක ගෙවන්නද? මම ගෙවන්නද ඔයාගේ bill එක? හරි. මම තව කෙනෙකුට කරන උපකාරයක්. suggestion. මේක තමයි විශේෂම දේ මේ shall වල තියෙන ලස්සනම කාරණාව මේක. මොකද මේ දේවල් සඳහා තවත් දේවල් use කරගන්න පුළුවන් වෙනවා. Can I pay your bill කියන්න පුළුවන් මේ උඩ එක. හරි. Can I carry your bag? Can I help you? කියන්න පුළුවන්. නමුත් මෙන්න මේ අවස්ථාවට විශේෂයි shall. මොකද්ද? suggestion. යෝජනාවක් කරනවා. මම කරන්නම් නේද කියලා වගේ එකක්. ඒකට වෙන ක්‍රමයක් නෑ. ඒකට විශේෂිතයි මේ shall. බලන්න. Shall I meet the chairman? කොහොමද මේ කියන්නේ? Shall I meet the chairman?
අර පැහැදිලි ක්ලියර් මං කියලා තියෙනවනේ. එහෙමනේ යන්න එපා එක හරි කැතයි. හරිද? Shall I meet the chairman? Shall I meet? Shall I meet? හොඳට හුරු කරන්න. Shall I meet the chairman? මේ ප්‍රශ්නේ අපිට මෙහෙම විසඳ ගන්න බැරි වෙයි. මම chairman මොන ගහෙන්නම් නේද? අන්න බලන්න. Shall I resign this job? මට දැන් හොඳ opportunity එකක් මගේ යාළුවෙක් අරන් දෙන්න හදනවා කියමු. එහෙනම් ඉතින් මම දැන් තවත් මේකේ මේ ඉන්නේ නැතුව මම resign වෙන්නම් නේද? අයින් වෙන්නම් නේද? දැන් කරන job එකකින්. පැහැදිලිද? එතනත් කොහොමද සද්ද ගන්නේ? Shall I resign this job? ඊට පස්සේ යනවා seeking advice. මේකත් හරි ලස්සනයි. මේක කෙනෙකුගෙන් යම් උපදෙසක් බලාපොරොත්තුෙන් කියන දෙයක්. මේක ප්‍රශ්නයක් කෙනෙක්ගෙන් අහනවාට වඩා උපදෙසක් බලාපොරොත්තු වෙන. බලන්න මෙතන අහන්නේ මොනවද කියලා? What shall I do now? මට කෙනෙක් උදව් කරන අවස්ථාවක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මම අසරණ වෙච්ච වෙලාවක් වෙන්න පුළුවන්. තනියෙන් මම තවත් කෙනෙකුගෙන් අහනවා. හරි. දැන් මෙහෙම වුණා. ඔව් දැන් ඔයාට මෙහෙම දෙයක් තියෙන්නේ. ડોක්ටර් කෙනෙක් කියනවා. ඔයාට දැන් මේ විදිහේ දෙයක් වෙලා තියෙනවා. හරි ડોක්ටර් දැන් මම මොකද්ද කරන්නේ? දැන් මේකට ඔයාට එන්න පුළුවන් තවත් විදියකින් කොහොමද? What should I do now? මම මොකද්ද කළ යුත්තේ? දැන් නමුත් ඒකට වඩා සියුම් විදියට පොඩි වෙනසක් තියෙනවා. What shall I do now කිව්වහම මම මොකක් කරන්නම්ද ડોක්ටර් දැන් කියලා වගේ අහන විදිහක් තියෙන්නේ. What shall I do now? ඊළඟට තියෙනවා where shall we go now? හරි අපි දැන් කොහෙද යන්නේ? මේ රටේ අපිට හම්බ කරගන්න විදියක් හරියට නැත්නම් ඒ හම්බ කරගන්න තුට්ටු දෙකටත් බදු ගහනවා නම් ඒකෙන් ඉතුරු වෙන ටිකෙන් ජීවත් වෙන්න කාලය ඇඳලා හරියට ඉන්න බැරි නම් කොච්චර දුකක්ද මේ අපි විඳින්නේ? Where shall we go now? අපි දැන් කොහේ යන්නද? හරි. එහෙනම් offering suggestion seeking advice. හරි. අපි ළඟ පිටුවට යමු. මේ මොකක්ද කියන්නේ? We mostly use shall with the first person pronouns. මම කලිනුත් කිව්වා අපි දන්නවා ලෝකේ අපිට වාක්‍ය ආරම්භ කළ හැකි කර්තෘපද විදිහට ගන්න පුළුවන් ගොඩාක් තියෙනවා. ඕනම නාම පදයක් අපිට ගන්න පුළුවන් කර්තෘපදයක් විදිහට. හැබැයි ඔය මොනතරම් කර්තෘපද ගත්තත් අපි මේ shall use කරන්න සුදුසුම වචන දෙක තමයි I සහ we. I කියන්නේ first person singular, we කියන්නේ first person plural. එතකොට මෙතන බලන්න shall I come with you? මොකද්ද මේ අදහස්? මම දැන් මෙතන ගන්න එහෙනම් විශේෂම රටාව මේ shall ගෙන් අපි ජීවිතේට එකතු කරගන්න ඕන දේ අර අධ්‍යයනය තුලින් මොකද්ද? මම මේ දේ කරන්නම් නේද කියලා මම යෝජනා කරමින් ඔබෙන් අසන ප්‍රශ්නයකට තමයි මේ shall ගේ අපිට තියෙන විශේෂම භාවිතය. විශේෂම ප්‍රයෝජනය. එහෙනම් මෙතන තියෙන දේවල් අන්න ඒ වගේ. shall I come with you? මම වත් එක්ක එන්නම් නේද? මාත් එන්නම් නේද වත් එක්ක? වගේ සිද්ධිය. යෝජනාව. එයා ගිහින් ඒක අහගෙන එයිනේ. අපි ඉමු නේද මෙතන? අපි ඉන්නම් නේද මෙතන කියලා එයාගෙන් අහනවා වෙන්නත් පුළුවන්. ඒ යන්න හදන කෙනාගෙන් අහනවා shall we stay here? අපි මෙතන ඉන්නම් නේද? yeah sure. කියලා අරයා ඔව් ඔයාලා ඉන්න. ඒ කියන්නේ මේ යෝජනාවක් කියන්නේ මොකක්ද එහෙනම්? යම්කිසි අවස්ථාවක විය යුත්තේ මෙයයි අපි විසින් තීරණය කළ විට එය තවදුරටත් තහවුරු කර ගැනීම සඳහා අනිකාගේ අදහස විමසීමක් වගේම මගේ යෝජනාව ඉදිරිපත් කරනවා. මම එහෙම කරන්නම් නේද කියලා. ඒක තමයි මේ සජෙෂන් කියලා කියන්නේ. right. ඊට පස්සේ shall I get this seat? Shall I get this seat? Shall I sit here? අන්න එහෙම අර. එතන තියෙන යෝජනාවක් ඒ වගේම ප්‍රශ්නයක්. right. පටන් ගමු නේද? Shall we start now? Can you stop these? Or shall I call the police? කෙනෙක් වැරදි දෙයක් කරන්න යනවා. ඔයා මේක නවත්තනවද? right? Don't do that. We protect our environment. right? Please, we should love our nature. එතකොට මේ මනුස්සයා නෑ මේ වාගේ වැඩක් බලාගෙන. හරි? You do your business, this is my business. ඔය වගේ කියවෙන්න පුළුවන් එක විදියට. හැබැයි මම කියනවා මෙන්න මේ විදියට. Please, can you stop this? Or shall I call the police? හරිද? ඔයා නවත්තනවද මං පොලිසියට කෝල් කරන්නද? හරි. එහෙනම් හමු වෙමු ඊළඟ පාඩමෙන්. සුබ දවසක්. සුබ අනාගතයක්. දිනෙන් දින සාර්ථකත්වයට පියමනින ඔබට ඉංග්‍රීසි මධිකම බාධාවක් නම් මෙන්න හොඳම සහ පහසුම ක්‍රමය. මෙය ඔබ මින් පෙර අසා ඇති ආකාරයේ ස්වයං අධ්‍යයන කට්ටලයක් නම් නොවේ. මෙය අධ්‍යයනය කිරීමේදී ගුරුවරයාගේ සහාය ඔබට නිරන්තරයෙන්ම ලැබෙනු ඇත. O level, A level, University, Office Workers විතරක් නොව විදේශගත වීමට සහ IELTS සඳහා මුහුණ දීමට අපේක්ෂා කරන ඔබටද වඩාත් සුදුසු